ගැලණිය දලුගම දාස සමූහ ව්‍යාපාර වෙතින් යුගයට ගැලපෙන නවතම නිෂ්පාදනයක් දැන් වෙළඳපොළට ડોક્ટર මාස් සෞඛ්‍ය අමාත්‍යාංශයේ ප්‍රමිතීන්ට අනුකූලව ලේස් 3කින් සමන්විතව ડોક્ટર මාස්ක් නිෂ්පාදනය වන්නේ ඩියුරෝ ටෙක්ස්ටයිල් මිල්සී නවතම යන්ත්‍ර සූත්‍ර මගිනි ડોક્ટર මාස් වෙළඳපොළේ ඇති අද්විතීය මුව ආවරණයකි සියලු වෙළඳ විමසීම් ඩියුරෝ ටෙක්ස්ටයිල් මිල්ස් පරණ නුවර පාර දලුගම කැලණි ડોક્ટર මාස් අයබෝවන් आरोग्य परमालाभ उपधन्वा पसुगे मास कीपे पुरावटम कोविड 19 एहमत नेत्तम कोरोना वायरस निसा मुलु लोकेम एवागेम लंकावत महाभीतिकावकट पत्तेला हिटिये इतिन दें केमेन केमेन लंकावतुल मे कोरोना अवदानम पहावयान अवस्थाव मेम कोरोना अवदानम पहावयान्नट एट आधार उपकार कर बहु पिरिसक् इन्नवा ए अतरिन आरक्षकांश सौख्य सेवा निलधारी निवागिम तवत् अभी नमकरण बेरी उब महाजनतावत् अभी सहन सहाग लबादुन्ना दें वैद्युर्वशे नपि महत्कारभार्य कर्ण अतर्वारेम रोहाल तुल हेदि हेदियान तवत् कनिष्ठ कार्यमंडले विशाल सेवा किटुकन लब्वा एवागिम तमय अभी अमतकरण बेरी तिरसा किन्वा ये महाजन सौख्य पारीक्षकवरु अभी कैन पी एच आई महात्र के ऐ थिंक अभी हितुआ मे पी एच आई महत्व कर्ण कर्तव्य मे कोरोना निशा मे कोरोना वसंगते मेडलान्न कर्ण कर्तव्य मुकद्द केला तवदूटा कथाकरण तुम्हारा करपु कार्यभारे मुकद्द केला रटट पेन्वान्न ऐ थिंक अभी मे वेडसराट अद दिने दि आराधना करे दिस्त्रिक परिपालन महाजन सौख्य पारीक्षक तुमकुट अहु गंपहा दिस्त्रिक तमय आवरणे कराने एच बी गुण तिलक महता आय भवान आय भवान कोहमद गुणतिलक महता ताम वेडद अकांडवम वेड मास तुनाक तिस्से मे वेनकम एक दिगटम कोरोना राजकारी वल नीति एक तमाय देन अपि दन्ना महाजन सौख्य परीक्षक वरु किवम समहारो एहेम पिरसक इन्नवद किला देनगेन हिटियेद नै हबै कोरोना हिंदा मेवन्नु विशेष कर्तव्यक करन पिरसक इन्नव किला मुलु रटम देनगत आई थिंक अत्र वशम संधान करोत उबगे कार्यभारे अति विशिष्ट मुखद दें रोगीन स्वागन अन्े उब तुम्हारा तम ई थिंक एवं तवत् कार्यभारे अन् भूम्या तीन अति पौगे काल वकवाणु अभी दिनगण कमती मुलिम गुणतिलक महात्म्यागेन मुखद मे उब तुम्हारा पसुगे काल समय दि कर्पु कार्यभारे किल मुलु लंका महाजन सौख्य परीक्षक दिदास अटसी प्रमाण किन्नो मे अतरी सौख्य वैद्यारी कार्यालय वेलट अनुयुक्त वेला इन दिदास पानसिक वगे पीरसाक ईटा मतर वराय गुआंतोटुपल सह विशेष व्यापार क्षयरोग मर्दन व्यापार लादुर मर्दन व्यापार जलबीतिका पीलिका मर्दन व्यापार सह ले बैंक एड्स वगे आया तेक्कोम दिदास अर्थिक प्रमाण पीरसाक मे दिदास पानसिक क्षेत्रगत सौख्य वैद्यारी कार्यालय वेट अनुयुक्त महाजन सौख्य परिषद इतकोट भोवन रोग मर्दन काट्युत आवेक्षण काट्युत की कथम महाजन सौख्य परीक्षक वर्यागे प्रधानमं राजकार्यवेन्नी काट्युत करगण्यनात्रि तमय अभी कवृद्धान्न विद्यट गियावृद्धि अवसान भागे वेन्नकोट लोके मे गोली वसंगते कोविड 19 अंत मे नव कोरोना वैरस अपटात् बलपयाम कतिकराण्य मेतनिधि अभी मलिंग मुलिंग मम संधाकला वगे अर गुहांतुटपल राजकारी वाला निरतवलाइन महाजन सौख्य परीक्षक वरु हर तम इसलाम अभिधान चीने अभिधान विधि चीने तमय अभिटम एक आरंभ होट यतनी पटांगण को लभन गियावृद्धि डिसेंबर मसे वगे अभिट अवधान मतपुना चीने अपेरटेनायगे मे रोगे व्यतिम तीय एक गुहांतुटपल ये एन पिरीस पीलिबंद तोरतुर लबागेन यह गुहंतोटपोल राजकारी वाल इन महाजन सौख्य परीक्षक वो अपे सौख्य अंदारी कार्यालय वेट युवा ये लिपिनिया समक सेलूस्तर इतकोट मे कार्यकरण को वैडी प्रमाण आखन अपे गुहंतोटपोले इन महाजन सौख्य परीक्षक प्रमाण मदिवेनवा ये आईट वैड वैडीवेनकोट अभी गंप खलुतर सह कोल बगिन बसनाहिर फलाते महाजन सौख्य परीक्षक दिनकट हाय दिना बगिन विशेहतरे सेवे संदा अभी मुलिम मे कोविड 19 राजकारी वोट गुहंतोट पोलट अनुयुक्त करना इतकोट ये ना ये विस्तर लभ आगे फॉर्म
සම්පූර්ණ කරලා ඒවා සෞඛ්‍ය අධිකාරී කාර්යාලයට යවගම ඒ ක්ෂේත්‍රවල ඉන්න මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු සෞඛ්‍ය අධිකාරීන් හා සමග එකතු වෙලා ඒ අය පිළිබඳව තොරතුරු හොයන්න ගත්තා. මොකද දින 14ක් යනතුරු මේ අය මුල් කාලේ අපි දන්නවා නිරෝධායන මධ්‍යස්ථාන තිබුණේ නැහැ නේ. එතකොට මුල් කාලේ කෙලින්ම තමන්ගේ නිවසට නැත්නම් තමන්ගේ ඥාතියගේ නිවසට තමයි යන්නේ. එතකොට එතනට ගිහිල්ලා දින 14ක් යනතුරු අපේ අධීක්ෂණ යටතේ තමයි ඒ අය හිටියේ. එතකොට අපි ඒ අයගේ ගෙවල් වලට යනවා, දුරකථන ඇමතුම අරගෙන අහලා බලනවා, දැන් කොහොමද මෙයාලට අසනීප තත්ත්වයක් තියෙනවද, අසනීප තත්ත්වයක් තියෙනවා නම් අපි ඒගොල්ලෝ ප්‍රතිකාර සඳහා යොමු කරනවා. ඒ වගේ කටයුතු වලින් තමයි මේක පටන් ගත්තේ. එහෙම යනකොට අපි හැමෝම දන්න විදිහට මේක ලෝකේ පුරා පැතිරීගෙන යනකොට අපි දන්නවා චීන කාන්තාවකින් තමයි ඉස්සෙල්ලාම අපේ රටේ රෝගියෙක් හම්බ වෙන්නේ. එතකොට අපි මේ චීන කාන්තාව හමු වීමත් සමගම අපේ රාජකාරී කටයුතු කාර්ය බහුල වෙනවා. එතකොට ඒ අනුව අනිකුත් රටවලින් එන අය ගැන පවා අපි තොරතුරු හොයන්න ගත්තා. එතකොට මේ විදිහට මුලින්ම ලොකු කාර්යභාරයක් කරන්න සිද්ධ වුණා. මේ රෝගී නෙවෙයි, නමුත් රෝග ආශ්‍රිතයෙන් එහෙම නැත්නම් ඒ රෝගයේ වැළඳීමේ හැකියාව තියෙන පුජ්‍යලෝ පිළිබඳව තොරතුරු හොයා බලන්නේ. ඒක නිසා අපේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු සෞඛ්‍ය අධිකාරී කාර්යාල හරහා මේ පිළිබඳව ලොකු සේවයක් කරන්න පටන් ගත්තා එතනින්. ඔව්, ඔබ සඳහන් කළ ආකාරයට මාධ්‍යමකින් අපි නිරන්තරයෙන්ම අපිට දක්නට ලැබුණා ඔබතුමාලා ශේෂ්ත්‍රයට ගිහිල්ලා මෙවන් රෝගීන් හඳුනාගෙන වෛද්‍යවරුන්ට නැත්තම් රෝහලකට යොමු කරන අවස්ථා බොහොමයක් තිබුණා. ඒ වගේම තමයි දැන් තවත් මාධ්‍යවලින් අපි දක්නට ලැබුණා මේ එවන් වූ කාර්යවේ නිරත වෙද්දී සමහර අය හිරිහැර කරන්න පවා පැමිණියා. ඉතින් ඒ වගේ මිහිරි අමිහිරි අද්දකින් බොහොමයකට මුණ දෙන්න සිදු වෙන්නේ නැති පෞගිය මාස දෙක තුනක කාලය තුල එවන් වූ එහෙම මතකයන් තිබෙනවා නම් ඔබතුමා අපිට යමක් සඳහන් කරන්නකෝ. ඔව්, මතකයන් නම් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඇත්තන අපිට කරන්න තිබිච්ච රාජකාරි ගත්තාම රාජකාරියෙන් එහා ගිය මානුෂීය කටයුතු ගොඩාක් කරන්න තිබුණා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මේ අපි කවුරුත් දන්නවා මේ කාල සීමාව තුළ අපේ මහ ජනතාවට ලොකු කියන්නේ යම් යම් අසහනකාරී තත්ත්වයන්ට පත් වුණා. නොවැළැක්කේ හේතුනුත් එක්ක අපේ රටේ මහ ජනතාව කියන්නේ රැකියාවන් වලට යන්න නැහැ, කෑම බීම නැති වෙනවා, ඥාතීන්ගේ ගෙදරකට යන්න නැහැ. සමහර අය තමන්ගේ ගමේ ඉඳලා ඥාතියේ ගෙදරකට ගිහිල්ලා නැත්නම් රැකියාවට ගිහිල්ලා ඒ ගිය ස්ථානයේ කොටු වෙලා හිටියා. කියන්නේ ඒ අයට ඒක ලොකු කරදරයක් බවට පත්. මේ වගේ වෙලාවල් වලදී ඒගොල්ලන්ගේ අවශ්‍යතා සපුරනකොට ඇත්තට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාට තමන්ගේ රාජකාරිය පමණක් නෙවෙයි, මම මුලින් කිව්වා වගේ අර බෝවන රෝග ආවේක්ෂණ කටයුතු පමණක් නෙවෙයි, ඊට එහා ගිය කටයුතු කරනවා. මේ වගේ අවස්ථා මට මතක් වෙනවා. එක්තරා අවස්ථාවක ඊට කලින් යනවා අපි සියලුම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ දුරකථන අංක නම් අන්තර්ජාලය හරහා ප්‍රසිද්ධ කරලා තිබුණා. එතකොට ඕනම පුජ්‍යලයකට පුළුවන්කම ලැබෙනවා තමන්ගේ ප්‍රදේශයේ බාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ හෝ සෞඛ්‍ය අධිකාරී කාර්යාලයේ අදාළ අයගේ දුරකථන අංක හොයාගෙන එහෙම දුරකථන අංකය අපිට කතා කරලා කියනෝ එයාලගේ අපහසුතා. ඉතින් ඒක අවස්ථාවක මට කතා කරලා කියපු අවස්ථාව මම මතක් කරන්නම්. කිසියම් සුවන් රැකියාවක් නිරතලා හිටියා, දැන් රැකියාව නැහැ, තමන්ගේ ගමින් පිටතැනක ඉන්නේ, නෝනයි දරුවයි ස්වාම පුරුෂයයි මේ අයට කණ්ඩ නැහැ. දැන් මේ වෙලාවේ දවස් දෙකක් වෙනකොට එක වෙලක් කාලා ඉන්නේ කියලා බොහොම සංවේදී විදියට කතා කරලා කිව්වා. ඇත්තටම අපි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු එහෙම නැත්නම් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය නැත්නම් සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විදියට අපිට ප්‍රතිපාදන නැහැ මහජනතාවට ආහාර පාන සපයන්න ඒ වගේ දේවල් වලට. ඒවා ප්‍රාදේශීය ලේකම් කාර්යාල ග්‍රාම නිලධාරී හරහා සිද්ධ වුණාට සමහර අයට අපහසුතා තිබුණා ඒවා ලබා ගැනීම. ඉතින් ඒ වගේ වෙලාවල අපට කියනකොට අපේ මම විතරන්නේ අපේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු සෞඛ්‍ය වෛද්‍යලාරින් ගොඩක් වෙලාවට අපි පුජ්‍යලික මුදල් යොදවලා අපි ඒ අයට කැම්පින් බවා ගිහිල්ලා දෙනවා. ඉතින් ඒ වගේ උදව් උපකාර කරලා දෙනවා. මෙතෙන්දී ඇත්තටම කෑම බීම සපයා ගැනීම, සමහර අයට කෑම බීම ප්‍රවාහණය කිරීම, තමන්ගේ සේවා ස්ථානවලට යන්න ලියුම් ලබා ගන්න එක, ඊළඟට ගම් ප්‍රදේශ එහා මෙහා යනකොට ඒ සඳහා අවශ්‍ය කරන ඒ සහතික ලබා ගන්න වාගේ නොයෙකුත් කටයුතු කරන්න සිද්ධ වෙනවා. නැත්නම් මේ කටයුත්ත ඉක්මනින් ඉෂ්ට කරගන්න ඕන වෙන අය සහ ඒක ඉෂ්ට කරන්න යනකොට ඇති වෙන යම් යම් දුෂ්කර තත් එක්ක සමහර මත ගැටුම් ඇති වෙනවා. මම හිතන්නේ මාධ්‍ය වලින් දකින්න ඇති පහර දීම් වලට පවා අපේ නිලධාරීන් ලක් වෙච්ච අවස්ථා තියෙනවා. ඉතින් ඒ හැම වෙලාවක අපි නම් උපදෙස් දුන්නේ අපේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට ඒ මහජනතාවගේ පීඩනේ අපි තේරුම් ගන්න සෞඛ්‍ය නිලධාරී විදියට ඒ අයත් එක්ක ඒවට පැටලෙන්න යන්නේ නැතුව අපි අපේ රාජකාරිය උපරිම අන්තිමට ඉෂ්ට කරන්න ඕනේ කියන එක. ඔව්, දැන් ඔබ කී ආකාරයට දැන් අපේ කොරෝනා
මේ දිනවල වාර්තා වෙන කොරෝනා පොසිටිව් ගණයේ රෝගීන් වාර්තා වෙන ප්‍රමාණය කෙමෙන් කෙමෙන් අඩු වෙලා තියෙනවා. නමුත් මේ අවදානම පහව ගියා කියලා අපිට කිසිසේත්ම කියන්න බෑ. ඉතින් තවදුරටත් මේ අවදානම ලංකාව තුලත් මුළු ලෝකය තුලත් පවතිනවා. ඉතින් ගුණතිලක මහත්මයා දැන් ඔබ ඔබතුමාලා තමයි මේ නිවෙස් වලටම ගිහිල්ලා මේ අපේ නිවෙස් වල ඉන්න පිරිස සමග මේක සාකච්ඡා කරන්න, ඒ කියන්නේ උපදෙස් දීම, ඒ වගේම නිරෝධායනය වෙන්න ඕන නම් එවන් වූ උපදෙස් ලබා දීම සිදු කරන්නේ. ඉතින් මේ කොරෝනා ආශ්‍රිතව ඔබතුමාලා මේ නිවෙස් වලට ගිහිල්ලා ලබා දෙන උපදෙස් මොනවද කියලා දැනගන්න කැමතියි. තසෙම දැන් අපි හැමෝම දන්නවා මීටරේක දුරස්ත භාවයේ තියාගන්න කියන එක. ඒක අනිවාර්යයෙන්ම අපි ඉන්නේ කොතනද සමහර නිවසේදි වෙන්න පුළුවන්, නැත්නම් මහපාරේදී කාර්යාලයේදී ඒ ඕනම තැනකදී මා බස් රථයක යනකොට හරි ඒ ඕනම අවස්ථාවක මීටරේක පරතරය තියාගන්න ඕනේ කියන එක. සහ සියලුම දෙනා මුඛාවරණයක් මාස්ක් එකක් පැනඳ සිටිය යුතුයි කියන එක. ඊළඟට නිතරම සමන් යොදා අත්සෝද ගන්න කියන එක. මේ කරුණුතර සම්බන්ධයෙන් තමයි අපි විශේෂයෙන්ම උපදෙස් දෙන්නේ. මෙතෙන්දී ඇත්තටම විශේෂම කියන්න ඕන දෙයක් තමයි පහුගිය කාලවකවානුව තුළ අපේ මහ ජනතාව අපි මේ කියන දේවල් ඒ ආකාරයටම පිළිපැද්දා. මුඛාවරණ පැළඳීම, අත්සේදීම, දුරස්ත භාවය තියා ගැනීම කියන එක. දැන් මේ වෙනකොට යම්කිසි අවාසනාවන්ත තත්ත්වයක් තියෙනවා මහ ජනතාවට. මේක අමතක වෙලා වගේ අපි දකින්නවා යන එනකොට ඔය කියන දේවල් වලින් පරිබාහිරව අසීමිත නිදහත භුක්ති විඳින අවස්ථාවක් විදිහට දකින්නවා. ඉතින් ඒක නිසා මම මෙතෙන්දි කියන්න කැමතියි ඇත්තටම නැවත වාරයක් මේ වගේ මේ දැන් මේ තියෙන ලිහිල් භාවයේ නැති වෙලා අපට යම්කිසි බිහිසුණු අවස්ථාවකට මුහුණ දෙන්න සිද්ධ වෙයි කියන බයක් තියෙන නිසා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා සුදුසු මුඛාවරණ බලඳින්න කියලා. මෙතෙන්දී අපි දකිනවා සමහර අය තමන්ගේ තියෙන අත්ලෙන්සු ගැට ගහගෙන ඉන්නවා. එහෙම නැත්නම් සමහර අය ඒක බලඳින ආකාරය වෙනස්. ඒ කියන්නේ නිතරම අපි මහ ජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙක් නැත්නම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කෙනෙක් නැත්නම් පොලිස් නිලධාරියෙක් ආරක්ෂක අංශයේ කෙනෙක් දකිනකොට විතරක් ඒක බලඳ ගන්නවා. හරියට අර හෙල්මට් එක අතේ දාගෙන යනවා පොලිසිය දකිනකොට හෙල්මට් එක දා ගන්නවා වගේ. ඇත්තට මෙතන එහෙම නෙවෙයි අපි බලාපොරොත්තු වෙන්නේ සුදුසු මුඛාවරණයක් පළඳින්න ඕනේ. ඒ කියන්නේ ලේන්සුවක් වගේ එකක් නෙමෙයි. ඒ සඳහා ඒ සම්මත අනුව නිෂ්පාදනය කරපු මුඛාවරණ පළඳින්න ඕනේ. සහ ඒ පළඳීම ඒ සුදුසු ආකාරයට සිද්ධ වෙන දුන්න නහය සහ මුඛය ආවරණය වෙන ආකාරයට ඒ කටයුත්ත කරන්න ඕනේ. ඒක බෙල්ලට දාගෙන ඉන්න හරි එහෙම නැත්නම් අතේ එල්ලගෙන ඉන්න හරි නැත්නම් පොලිසිය දකිනකොට වගේ අපි දකිනකොට වගේ ඒක බලඳ ගන්න හරි නෙමෙයි. ඒ නියමාකාරයේ දෙන උපදෙස් පිළිපදින්න ඕනි කියන එක කියන්නත් ඕනේ. ඒ වගේම ගැළපෙන සහ ප්‍රමිතියෙන් යුක්ත මුඛාවරණ පළඳින්න කියන එකත් කියන්න ඕනේ. නිතරම සබන් දාලා එහෙම නැත්නම් සැනිටයිසර් පාවිච්චි කරලා අත් දෙක පිරිසිදු කර ගැනීමත් අත්‍යවශ්‍ය වෙනවා. හොඳයි ගුණතිලක මහත්මයා. ඉතින් අද දිනේදී අපේ ආරෝග්‍ය පරමාලාභා වැඩසටහනට මහජන සෞඛ්‍ය පරීක්ෂක තුමෙකුට තමයි ආරාධනා කරේ. ගම්පහ දිස්ත්‍රික්කයේ තමයි ගුණතිලක මහත්මයාගේ ආවරණ කලාපය. දැන් අපි තවදුරටත් අවසන් වශයෙන් දැනගන්න කැමතියි දැන් ඔබලා ඔබ ශාස්ත්‍රයේ වැඩ කරද්දී මේ කොරෝනා වලට අමතරව තවත් වෙන යම් කාර්යභාරයන් බොහොමයක් සිදු කරනවා. ඒක නිසාම තමයි ඔබතුමල්ලා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු වශයෙන් නම් කෙරෙන්නේ. ඔබතුමාලගේ අනිත් කාර්යභාරයන් මොනවද කොරෝනා මැඩලන්න ගන්න පියවරට අමතරව? ඔව් මම මුලින් කිව්වා වගේ බෝවන් රෝග මර්ධන කටයුතු ප්‍රධාන කොටගත් රාජකාරී කරනකොට තවත් ඩෙංගු මර්ධන කටයුතු වගේ බෝවන් රෝග මර්ධන කටයුතු ගොඩාක් කරනවා. ඊට අමතරව පාසල් සෞඛ්‍ය කටයුතු, පාසල් දරුවන්ගේ සෞඛ්‍ය නංවාලීම, ඒ අයට අවශ්‍ය කරන එන්නත් ලබා දීම වගේ දේවල් කරනවා. ඊට අමතරව විශේෂයෙන්ම ආහාර සෞඛ්‍ය කටයුතු, කියන්නේ අපේ රටේ ජනතාවට සුරක්ෂිත ආහාර පාන ලබා දෙන්න ඒ අවශ්‍ය කරන කටයුතු කරනවා. ඒක දැනුවත් කිරීම මගින්, පරීක්ෂා කිරීම මගින්, ආහාර සාම්පල් පරීක්ෂා කිරීම මගින් හොඳ තත්ත්ව ආහාර තියෙනවද කියලා බලන අතරම යම් යම් වැරදි සිද්ධ වෙන අවස්ථාවල් තියෙනවා නම් නීතිමය කටයුතු කිරීම මගිනුත් ඒවා පාලන කටයුතු කරනවා. විශේෂයෙන්ම මහ ජනතාවට තියෙන දුෂ්කරතාවලදී පැමිණිලි, මහජන පැමිණිලි එනවා අපට ගොඩක්, පරිසර දූෂණ පැමිණිලි වගේ දේවල්, ඒ වගේ අවස්ථාවලදී ඒවා නිරාකරණය දීම සඳහා කටයුතු කරනවා. අපි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙක් ගැන අපි කතා කරනකොට කියන්නේ වරකට වෛද්‍යවරයෙක් වගේ, වරකට නීතිඥවරයෙක් වගේ, වරකට සෞඛ්‍ය අධ්‍යාපන කටයුතු වගේ දේවල් කරනකොට එයා ගුරුවරයෙක් වගේ නොයෙකුත් භූමිකාවන් රඟපාන්න. ඒ කියන්නේ ඒක නිසා මම හිතන්නේ ගමක තියෙන නැත්නම් ප්‍රදේශයක තියෙන සියලුම කාර්යයන් ඉදදී මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාට උපතේ සිට මරණය දක්වා
හැම මොහොතකම ජනතාවට උපකාර කළ හැකි අවස්ථාවන් තියෙනවා ඒක නිසා ඉතින් අපි ජනතාවගෙනුත් ඉල්ලා සිටිනවා මේ මහජන සෞඛ්‍ය පරිසරයාගේ කාර්යභාරයන් මොනවද කියලා තීරණ කරගෙන ඒ අවස්ථාවයන් සපුරා ගන්න ඉදිරිපත් වෙන්න කියන්නේ ගුණතිලක මහත්මයා දැන් මේ කොරෝනා නිසා ඔබතුමන්ලගේ ඔය සදාහන් කරපු කාර්යභාරයන් ටිකක් පස්සට ගියා වගේ තේරුණා එහෙම දෙයක් සිදු වුණාද ඔව් ඒක ඇත්ත ඇත්තටම මොකද පහුගිය කාල වකවානුව තුල පාසල් වහලා තියෙනකොට පාසල් සෞඛ්‍ය කටයුතු කරෙන්නේ නැහැ ආහාර පාන නිෂ්පාදන ආයතන සහ ඒ වෙළඳපළ ඒවා වහලා තියෙනකොට ඒ ආහාර සෞඛ්‍ය කටයුතු පිළිබඳව විශේෂයෙන් සිද්ධු වුණේ නැහැ අපි ආහාර සෞඛ්‍ය කටයුතු අතහැරියේ නැහැ මොකද මහ ජනතාවට ආහාර පාන විදා දෙන ක්‍රමවේද තිබුණා ඒවා පරීක්ෂා කරනවා ඒවට බලපත්‍ර දෙනවා ඒ වගේ කටයුතු කරනවා නමුත් අර වෙනදා වගේ ආහාර නියදී අරගෙන පරීක්ෂා කරලා ඒ වගේ දේවල් සිද්ධු වුණේ නැහැ ඉතින් ඒක නිසා යම් මට්ටමකට අතපසු වීමක් තියෙනවා අපි දැන් මේ වෙනකොට කොවිඩ් 19 කියන ඒ රෝග මර්ධන කටයුතු කරන අතරම නැවත වාරයක් අපි ප්‍රවිෂ්ඨ වෙමින් ඉන්නවා පෙරකි රාජකාරී කටයුතු ඉෂ්ට කිරීම සඳහා අවසන් වශයෙන් අපි මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමාගෙන් දැනගන්න කැමතියි ඔබතුමාට යම් කිසි පණිවිඩයක් අපේ නිවසේ ඉන්න සුහසක් ප්‍රේක්ෂක ජනතාවට දෙන්න තියෙනවද කියලා ඔව් මම මුලින්ම සඳහන් කළා වගේම ඇත්ත වශයෙන්ම අර ආරක්ෂිත උපක්‍රම පාවිච්චි කරන්න කියන පණිවිඩය තමයි දෙන්න තියෙන්නේ විශේෂයෙන්ම මුඛාවරණ පළඳින්න කියන එක නියමිත ප්‍රමිතියෙන් යුක්ත මුඛාවරණ පළඳින්න කියන මේ පණිවිඩේ ලබා දෙනවා සහ මීටරයක පරතරේ තියාගන්න ඒ සෑම අවස්ථාවකම තමන් ගමන් කරනකොට හෝ කාර්යාලයේදී හෝ නිවසේදී හැමතැනකදීම ඒත් එක්කම දෑත්සේදීම කියන එකත් මේ පණිවිඩ ලබා දෙන්න ආරෝග්‍ය පරමාලාභ කියන මේ වැඩසටහන තුළින් මම හිතන්නේ විශාල කාර්යභාරයක් කරනවා දිස්ත්‍රික් භාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙක් විදිහට මම ඒ සඳහා ස්තුතිවන්ත වෙනවා මේ මෙවැනි වැඩසටහන තුළින් මහජනතාව දැනුවත් කිරීම සම්බන්ධයෙන් ඒත් එක්කම මම මේක අවස්ථාවක් කරගන්නවා මේ මාස 4ක 5ක විතර කාලයක ඉඳලම මේ කටයුතු ඉෂ්ට කිරීමේදී අපේ දිස්ත්‍රික්කයේ 176ක් පමණ වූ පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු ඉන්නවා සෞඛ්‍ය වැඩිධාරී කාර්යාලවල 56ක් පමණ වූ වෛද්‍ය නිලධාරීන් ඉන්නවා අපේ ප්‍රාදේශීය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂතුමිය වසංගත රෝග වේදත් නිලධාරතුමා සහ ප්‍රජා සෞඛ්‍ය විශේෂඥ වෛද්‍යවරුන් ඉන්නවා මේ සියලුම දෙනා විශාල කැපකිරීමක් කරා ඇත්තටම අද ඔබ අප සියලු දෙනා මේ විදිහට යන්තම් හෝ සැනසille ඉන්නේ හුස්ම ගන්න මම හිතන්නේ ආරක්ෂක අංශවල වගේම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ තේ සියලු දෙනාගේම කාර්යභාරය හරියට ඉෂ්ට වෙච්ච නිසා ඒ සියලු දෙනාටම ස්තුති කරන්න මම මේක අවස්ථාවක් කරගන්නවා ඒ වගේම මහජනතාවටත් ස්තුතියක් කළ යුතුයි මොකද අපි දන්නවා මේ වෙනකොට ඇමරිකාව වගේ ඉන්දියාව වගේ රටවල ශීඝ්‍රයෙන් මේක නැවත වාරයක් පැතිරීගෙන යනවා ඇමරිකාවේ අපි අහන්න ලැබෙනවා තරුණ කණ්ඩායම් අතර මේක බහුල විදිහට පැතිරෙනවා හේතුව කියන දේවල් අහන්න නැති ගතියක් තියෙනවා කියලා අපේ රටේ ජනතාව ඇත්තටම අපි පහුගිය කාලයේ දීපු උපදෙස් ඒ ආකාරයෙන් පිළිපැද්දා ඉතින් ඒක නිසා ඒ අයටත් ස්තුතිවන්ත වෙනවා මේක පාලනය කරගන්න උදව් උපකාර කරාට සහ ඒ தත්ත්වය අපි ඉදිරියේදීත් අපේ සෞඛ්‍ය නිලධාරීගේ සේවයත් බලාපොරොත්තු වෙනවා වගේම මහජනතාවගේ සහයෝගය ඒ අනිවාර්යයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා නැවත වාරයක් දාස සමූහ ව්‍යාපාරයේ අනුග්‍රහයෙන් සිද්ධ කරන මේ ආරෝග්‍ය පරමාලාභ වැඩසටහන තුලින් කොවිඩ් 19 වසංගතය පිළිබඳව සහ ඒ මිදීමට ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව මහජනතාව දැනුවත් කිරීම සඳහා විශාල කාර්යභාරයක් සිද්ධ වුණා ඉතින් මම දිස්ත්‍රික්කේ භාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා විදියට ස්තුතිවන්ත වෙනවා මෙවැනි කටයුතු තුලින් අපේ මේ වෑයමට ලබා දෙන සහයෝගය වෙනුවෙන් ඉතින් තවදුරටත් මේ වගේ සහයෝගයන් අපි බලාපොරොත්තු වෙනවා මම නැවත වාරයක් ස්තුතිවන්ත වෙනවා මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම තුළින් ලබා දුන්න සහයෝගයට බොහොමත්ම ස්තුතියි හොඳයි ඉතින් අද දිනේත් ආරෝග්‍ය පරමාලාභ වැඩසටහනට සම්බන්ධ වුණේ HB ගුණතිලක මහතා දිස්ත්‍රික් පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂක ගම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් ඉතින් එතුමා කොරෝනා පිළිබඳව ඔබට වැදගත් වන කාරණා බොහොමයක් ප්‍රකාශ කරා ඉතින් කොරෝනා මැඩලන්න ඒ වගේම කොරෝනා හින්දා සෞඛ්‍ය ආරක්ෂිතව ඉන්න ඕන කොහොමද කියන දේ විශේෂම අවධානය කරා එතුමාගේ කතාවේදී මුඛාවරණ පැළඳීම ගැන විශේෂම අවධානය යොමු කරා ඉතින් ඔබත් නිවසේ සිටින ඔබත් එම හොඳ සෞඛ්‍ය පුරුදු නිරන්තරයෙන්ම පුරුදු වෙන්න කියලා අපි ආරාධනා කරනවා අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ගුණතිලක මහත්මයා ඔබට ආයුබෝවන් ඉතින් ලබන සතියෙත් මෙවන් වූ ඔබට වැදගත් වන සෞඛ්‍ය වැඩසටහනක් අරගෙන නැවත වරක් ඔබ හා සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙන අපි ඔබෙන් සමු ගන්නවා ප්‍රාර්ථනා කරනවා නිරෝගීමත් සතියක් ආයුබෝවන්